ආයිබෝවන් හැමදාම වගේ අදත් මගේ යාළුවෝ හැමදෙනාම මගේ channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් එකතු වෙනවා ඔයාලත් එක්ක රසම රස කිරිකොස් මාළුවක් හදන්න. වීඩියෝ එකට ගිහිල්ලාම බලමු අපි කොහොමද ඒක හදාගන්නේ කියලා. අපේ කිරිකොස් මාළුවට මම අද අරගන්නේ මෙන්න මේ වගේ වේලපු jackfruit chips තමයි. වේලපු කොස් අපිට පිටරට ඉන්න අයට විශේෂයෙන් කොස් හොයාගන්න අමාරුයි fresh කොස්. ඉතින් එන්නේ වෙලාවට මේ වගේ පැකට් එකක් අපිට ඒ රසටම හදා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම පැකට් එක මේ විදිහට බෝල් එකකට දාගන්නවා. ඊට පස්සේ හොඳින් උතුරපු උණු වතුර මේ විදිහට එකතු කරගන්නවා. ටිකක් වැඩිපුර එකතු කරගන්න. කොස් වලට උඩින් වෙන විදිහට මෙන්න මේ විදිහට වතුර එකතු කරලා ලිඩ් එකෙන් වහලා ටිකක් වෙලා තියන්න. ඊට පස්සේ පැය භාගයකට විතර පස්සේ මම මේ බලන්නේ අපේ කොස් ටික හොඳට පෙඟිලා තියෙනවා. මෙන්න මේ විදිහට හොඳට සොෆ්ට් වෙනකන් තියන්න. ඊට පස්සේ අපි මේ දාගත්තු වතුර ටික අයින් කරගන්න ඕන. මේ විදිහට අතින් මිරිකලා වතුර ටික ඉවත් කරගන්න. වතුර ටික හොඳින් මිරිකලා මේ විදිහට මම මැටි හටියට ඔක්කොම දාගත්තා. අපේ කොස් මාළුවට මම අවමිරිස් කරල් දෙකක් මේ විදිහට කපාගෙන තියෙනවා. රම්පේ කරපිංච අරන් තියෙනවා. කරපිංච රන් ටිකක් වේලිලා ෆ්‍රෙෂ් ඒවා තියෙනවා නම් හොඳයි. ඒත් එක්කම රතු ලූණු රට ලූණු දෙකම පොඩියට කපාගෙන තියෙනවා. සුදු ලූණුත් පොඩියට කපාගෙන තියෙනවා. කුරුඳු පොතුත් අරන් තියෙනවා. දැන් මම මේ කරපිංච රම්පේ අවමිරිස් කුරුඳු පොතු ඒ වගේම සුදු ලූණු වලින් භාගයක් රතු ලූණු වලිනුත් භාගයක් එකතු කරගන්නවා. කහ කුඩු එකතු කරනවා. ඒත් එක්කම 3-5 කුඩු රසය අනුව ලුණු එකතු කරගන්න. ඒත් එක්කම උළුහලට කීපයක්. මම පොල් කිරි වලින්ම තමයි කිරිකොස් එක ලිපේ තියන්නේ. මේ විදිහට කිරිකෝප භාගයක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඒ වගේම ගෙදර කොටපු කරි පවුඩර් තමයි මම එකතු කරගත්තේ. කිරිකොස් මාළුව මම දැන් මේ විදිහට ලිපේ තියාගත්තා. අඩු ගින්දරේ විනාඩි කිහිපයක් මේ විදිහට ලිඩ් එකෙන් වහලා අපි තඹ ගන්න ඕන. මේ විනාඩි 10කින් විතර පස්සේ මම බලන්නේ අපේ කිරිකොස් එක හොඳින් උතුරනවා. ඒ වුණාට කිරි ටිකක් තාම තියෙනවා. මේ ඔයාලට පේනවා මේ කිරි ටික ඔක්කොම හිඳෙන්න ඕන. ඊට පස්සේ තමයි අපි මිටි කිරි දාන්නේ. ආයෙත් විනාඩි කිහිපයක් මේ විදිහට වහලා අපි තඹ ගමු. ආයෙත් විනාඩි 3කින් වගේ මම මේ බලන්නේ. දැන් අපේ කිරි ඔක්කොම හිඳිලා මෙන්න මේ විදිහට මේ ගානට එනකොට මිටි කිරි කෝප භාගයක් විතර අපට අවශ්‍ය වෙනවා. විදේශ රටවල ඉන්න බොහෝ අය පාවිච්චි කරන්නේ පිටිකල පොල් කිරි. ඉතින් එයින් පිටි හැඳි දෙකක් විතර දාලා අපිට මේ විදිහට කිරි කෝප භාගයක් හදා ගන්න පුළුවන්. කිරි එකතු කරාට පස්සේ නොනවත්වාම මේ විදිහට කලවම් කරගන්න. කිරි කැටි ගහන්න දෙන්න එපා. ලුණු බලලා ලුණු මදි නම් එකතු කරගන්න. කිරිකොස් මාළුව කන්න ගොඩක් අය කැමතියි ලංකාවේ කට්ටිය. ඉතින් ඔන්න පිටරට ඉන්න අයටත් දැන් කිරිකොස් මාළුව මේ විදිහට හදාගන්න පුළුවන්. හරිම පහසුවෙන් ඉක්මනට හදාගන්න පුළුවන්. ඔයාලත් try කරලා බලන්න. අපේ කිරිකොස් මාළුව දැන් හරි. මම කැමතියි අපේ කිරිකොස් මාළුව ටෙම්පරාදු කරලා කන්න. ඉතින් ඔයාලා ටෙම්පරාදු කරන්න අකමැති නම් මේ විදිහටම ඔයාලා ආහාරයට ගන්න පුළුවන්. දැන් මම කිරිකොස් මාළුව මේ විදිහට ලිපෙන් ඉවත් කරගෙන ෆ්‍රයින් පෑන් එකක් ලිපේ තියාගන්නවා. ඒක ටිකක් රත් වෙනකොට මේ විදිහට ඔලිව් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඒකට මම අබයට කීපයක් එකතු කරගන්නවා. ඒක ටිකක් රත් වෙනකොට තියාගත්තු ලුණු ටික, සුදු ලුණු ටික, ඒත් එක්කම මම වේලිච්ච මිරිස් කරල් කීපයක් අරන් තිනවා. කරපිංච මේ සියල්ල මම දැන් එකතු කරගන්නවා තෙල් එකට. අපිට මේ ටික හොඳින් බැද ගන්න ඕන. මේ විදිහට ටෙම්පරාදු කරලා කිරිකොස් මාළු උඩින් දැම්මම හරිම රසයි. මේ විදිහට ඒක රන්වන් පාට වෙනකන් හොඳින් බැද ගන්න. අඩු ගින්දරේ මෙන්න මේ විදිහට රන්වන් පාට වුණාට පස්සේ ලිප ඕෆ් කරලා අපි හදාගත්තු කිරිකොස් මාළුවට උඩින් මේ විදිහට එකතු කරගන්න. ඔන්න විශේෂයෙන් විදේශ රටවල වල ඉන්න අයටත් කිරිකොස් මාළුවක් දැන් ඒ රසටම කන්න පුළුවන් කියලා මං හිතනවා. ඉතින් පුංචි මතක් කිරීමක් කරනවා. ඔයා තාමත් අලුත් කෙනෙක් නම් මගේ channel එකට subscribe වෙන්න කියලා ආරාධනා කරනවා. ඒත් එක්ක මේ ළඟින්ම තියෙන bell icon එකත් click කරලාම තියාගන්න. එතකොට තමයි මම අලුත් වීඩියෝ එකක් දාපු සැනින් වට notification ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වේවි කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට බලන්නත් share කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා comment එකක් දාලා මට like එකකුත් දාන්න අමතක කරන්න එපා. තවත් රසවත් ගුණවත් වීඩියෝ එකක් අරන් එන බලාපොරොත්තු වෙමින් මම ගිහිල්ලා එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරන මම නිලු.